හෙලෝ යාළුවනේ, ඉතින් කොහොමද? ඔන්න ඉතින් මම අදත් ගෙනාව නින්ජා අරාෂි 2 එකේ දෙවනි යකාව. ඉතින් මම කලින් පළවෙනි යකාව ගහලා වීඩියෝ එකක් කරා. ඉතින් මේ ඉන්නේ පළවෙනි යකා. එතකොට මේ ඉන්නේ දෙවෙනි යකා. ඉතින් මම මේ ලෙවල් ටික නම් ගහලා තියෙන්නේ. ඉතින් අපි දැන් දෙවෙනි යකාව ගහමු. මම ඔයාලට පෙන්වන්න තමයි ගහන්නේ. හරි, දැන් ඉතින් අපි යන ගමන ඉන්නේ. මේ ඉන්නේ අපේ මාස්ටර් කියලා හිතමුකෝ. මෙයා නම් ටිකක් අමාරු යකෙක්. හරිද? හරිද? දැක්ක නේද? එයාට උඩින් යන පැත්තකින්ම එවන්න පුළුවන් එයාට. හරි යාළුවනේ, මං ඉතින් වීඩියෝ කරේ නෑ, මං ගැහුවා. දැන් අපිට ඉතුරු වෙලා තියෙන එක දවසක් මේ යකා නම් චුට්ටක් අමාරුයි. හරිද? අපි ඉතින් මේ විදිහට ගහමු. එක දවසින් කොහොම හරි ගොඩ දාගන්න තමයි බලන්නේ, බලමු. හරි, කොහොම හරි ගහමු. තව පොඩ්ඩයිනේ තියෙන්නේ. අයියෝ. ඔන්න ඉතින් වෙච්ච දෙයක්. හරි යාළුවනේ, ඉතින් මට තව චූට්ටයි තිබ්බේ ඔයාලා දකින්න ඇතිනේ. ඉතින් මේ විදිහට තමයි අපිට දෙවෙනි යකාව පරාද කරන්න තියෙන්නේ. ඉතින් මම ඉක්මනටම තුන්වෙනි යකාවත් පරාද කරන එකක් අරගෙන එන්නම්. ඉතින් මේ ඉන්නේ යාළුවනේ තුන්වෙනි යකා. හරිද? 60 වෙනි ලෙවල් එකට පස්සේ ඉන්නේ තුන්වෙනි යකා. ඉතින් මම මේකත් ඔයාලට ලස්සන වීඩියෝ එකක් විදිහට අනිවාර්යෙන් අරගෙන එන්නම්. ඉතින් මට තව ලෙවල් තියෙනවා. ඉතින් 67 කියන්නේ තව 87 වෙනි ලෙවල් එකට තමයි තියෙන්නේ. නෙමෙයි 80 වෙනි ලෙවල් එක. ඉතින් ඔයාලා හැමෝම සතුටින් ඉන්න එතකන්. එහෙනම් බයි.